ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා සියලුම දෙනාට ප්‍රාර්ථනා කරනවා. සුපුන් සඳ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න කියලා මතක් කරනවා. දිනපතාම අඩුවට විකිණෙන නිවාස ඉඩම් ගැන දැනගන්න අපිත් එක්ක හැමදාම රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඕගොල්ලොන්ගෙත් ඉඩම නිවස ඉක්මනින් විකුණ ගන්න අපිට කතා කරන්න මේ යට තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාලා ඕගොල්ලොන්ගේ විස්තර ලබා දුන්නොත් අපිට ඉක්මනින් විකුණලා දෙන්න පුළුවන්. අද මං ඕගොල්ලොන්ට අරගෙන ආවා කුරුණෑගල දිස්ත්‍රික්කයේ වාරියපොළ මිනුවන්ගැටි මාළඟ ප්‍රදේශයේ පිහිටා ඇති අංග සම්පූර්ණ දෙමහල් නිවසක් ගැන තමයි දැනුවත් කරන්න හදන්නේ. මේ නිවසේ පර්චස් 15ක් තියෙනවා. ඒ වගේම කාමර 4ක් සහ සාලේ කෑම කාමරේ මුළු තැන්ගේ ටොයිලට් සහ බාත්රූම් නිවසට අල්ලාම තමයි තියෙන්නේ. ඒ වගේම විදුලිය සහ ජලයත් අරගෙන තියෙනවා. ඉඩම වටේට වැට ගහලා නිරවුල්ව තමයි තියෙන්නේ. ඒ වගේම ඉදිරියෙන් තාප්පයක් ගසා ගේට්ටුවක් ද දාලා තියෙනවා. ඒ වගේම නිදහස් නිഷ്කලංක පරිසරයක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ස්වභාවික ආපදා කිසිවක් නෑ කියලා සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ ඉඩම ඉක්මනින් මිලදී ගන්න පුළුවන්. මේකේ වාරියපොළ නගරයට කිලෝමීටර් 10ක වගේ දුරක් තමා තියෙන්නේ. ඒ වගේම සියලු පහසුකම් වලින් අංග සම්පූර්ණයි කියලා සඳහන් කරලා තියෙනවා. මේකේ ඔප්පුව ගැන කියනවා නම් සින්නක්කර නිරවුල් ඔප්පුවක් තමා තියෙන්නේ. ඒ වගේම මේකේ මිල සඳහන් කරන්නේ ලක්ෂ 50ක්. ඔයගොල්ලන්ට වැඩි විස්තර දැනගන්න පුළුවන් මේ යට තියෙන නම්බර් එකට කෝල් එකක් දාලා මේ ඉඩම ඉක්මනින්ම මිලදී ගන්න පුළුවන්. අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.